Morning. අද තමයි අපේ දවස. අද අපේ බැච් ෆොටෝ ගන්න දවස. අද බැච් ෆොටෝ ඩේ. අපි දැන් මේ සාරි ඇඳ ගන්න ඇවිත් ඉන්නේ සැලොන් එකට. මගේ මේකප් එක ලස්සනයිද ගයිස්? ඒ කළේ මේකප් බයි හිෂාම් නෙමෙයි, ෂියාරා. ෂියාරා. කට්ටිය ඉන්නවා තාම අඳින ගමන්. අපි දැන් තව චුට්ටකින් කැම්පස් එකට යනවා. බෙස්ටි නෑ. බෙස්ටි මිසින්. දැන් අපි අරගොල්ලන් යනවා වීල් එකක් අපි ගිහින් එකක් දැම්මා, ඒගොල්ලන් යනවා කැම්පස් එකට. අපි කැම්පස් එකට ඇවිත් ඉන්නේ. දැන් අපිට හොඳටම බඩගිනි, අපි දැන් කන්න යන්නේ. කාලා කට්ටිය ඔක්කොම සෙට් වුණායින් පස්සේ ආයේ අපි එකතු වෙමු නේද? ගයිස් බයි. ගොඩක් අද B2 අය මං හිතන්නේ ලෙක්චර්ස් ඉන්නේ. ඒගොල්ලන්ට හුරු නෑ අපිව. අපිව දැකලා නැතුව ඇති වැඩිය. ඔව් ඒගොල්ලන් නිකන් මොකද දිහා බලනවා වගේ අපි දිහා බලන්නේ. ඔව්. අපි ඒ තරම් කැතයිද ගයිස්? අපි ගයිස් කැත් අපි හිතනවා අපි ලස්සනයි කියලා. අපි ලස්සනයි ඇත්තටම. Oh my God! Good morning. මුතුකැට හත ඉන්නවා. බෙස්ටි ඉන්නවා. සප්නි අක්කා ඉන්නවා. නිමන්ති ඉන්නවා. කුෂානි ඉන්නවා, ෂෙයාර ඉන්නවා, ජසින්ත ඉන්නවා. ලිස්ට් එකේ අන්තිමයා. අපි දැන් යනවා බැච් ෆොටෝ එකේ ෆොටෝ එක ගහන්න. ඇත්තටම කිව්වොත් මුලින්ම තියෙන්නේ IT faculty එකට. අපි ET faculty එකේ. ඔයගොල්ලන් දන්නවනේ ඉතින්. ඒත් අපි යනවා මුලින්ම ගහගන්න. මොකද අපේ මේකප් එක ගියොත් අපි කැත වෙනවනේ. ඒ හින්දා අපි මුලින්ම යන්න හදන්නේ. මොකද බැච් රෙප් ඉන්නේ අපිත් එක්කනේ. ඒ හින්දා අපි VIP. VIP අපි දැන් මුලින්ම ගහගන්න යන්නේ. Oh my God! Wow! දැන් අපි මේ ෆොටෝ එක ගහන්න තැනට ඇවිල්ලා ඉන්නේ. නිමන්ති තමයි ෆොටෝ එක ගහන්නේ. මම ගැහුවා. ෂෙහාරත් ගැහුවා. දැන් අපි ටික ඉන්නේ. මෙතන ඉන්නේ අපි ටික විතරයි. ඉතින් අපි දැන් යන්නේ බෙස්ටි. දැන් බෙස්ටි ලස්සන ෆොටෝ එකක් ගහ ගන්නවා. ඇත්තටම අපි ලස්සනට හිටියානේ. මම ලස්සනයි. One eternity later. අපි දැන් ටිකක් ෆොටෝස් ටිකක් ගහගත්තා මේකප් එක යන කලින්. දැන් අපි පොඩ්ඩක් කන්න ආවා. ඇත්තටම අපිට හොඳටම කලන්තේ වගේ බඩගින්න ඉඳලා. බඩගින්න අපතේ ගියේ නෑ. ඔව් මොකද අපි ලස්සන ලස්සන ෆොටෝස් ගහගත්තා. හලෝ. කාලා ආයෙ යනවා දෙවෙනි වටේට වීඩියෝස් ටික කරන්න. අපි හත් දෙනාගේ වීඩියෝස් තියෙනවා ගොඩාක් ඔළුවේ එක එක ජාති වීඩියෝස් කරන්න ඕනි. ඒවා කරන්න යනවා. මේ ජසින්ත අක්කා හරිම පෙරේතයි ගයිස්. එයා බිත්තර රොටියකුත් අරන් මේ චයිනීස් රෝල් එකකුත් අරන් කිරි පැකට් එකකුත් අරන් ටොපි දෙකකුත් අරන් අනේ මට බඩ. එයාට බත් කන්න නේ ඕන උනේ. අපි හරිම පෙරේතයි. ජසින්ත අක්කා හරිම පෙරේතයි. ජසින්ත අක්කට මගුල උ සෙට් වුණා ගයිස් මේ ෆොටෝස් ගහන්න ගිහින් අපි ඒකත් ඔයගොල්ලන්ට කියන්නම්. මෙයා ගයිස් මෙයා තමයි අපේ මුතුකැට හතේ මේ පිච්චි එකී. එයා ගොඩක් වෙලාවට අඩුයි. මොකද එයාට හැමදාම වගේ මාස දෙකෙන් දෙකට එයා ඩෙලිවරි වෙනවා. එයා ප්‍රෙග්නන්ට් වෙනවා මාස දෙකෙන් දෙකට වගේ. ඒ හින්දා එයා හරි අඩුයි. එයා හරි වට්ටනවා. හරි හරි වට්ටනවා. ආ අත පොඩක් තියන් බිමට. අයින් යා දිශාත්. දිශාත් ආයෙත් බලන්න. ඒ දිශාත් දුලාර අයින්. ආ. පොඩයි පොඩයි ඉන්න. ඒ පොඩයි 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 ඉන්න. අයියෝ. විකාරයම. ඩිපාර්ට්මන්ට් ෆොටෝ එක ගහන්න යන්නේ. ඩිපාර්ට්මන්ට් එකේම ඉන්නවා මෙතන අද මෙක් එක. හැමෝම ඉන්නවා. අපි දැන් ෆොටෝ එක ගහන්න යන්නේ. ඉස්සෙල්ලා ගැහුවා ඩිපාර්ට්මන්ට් ෆොටෝ එක. සෝරි මේ ඩිග්‍රී එකේ ෆොටෝ එක ගහන්න යන්නේ. මෙකට්‍රොනික්ස්. මේ මෙකා ෆැම් එක. මෙකා ෆැම් එක ගහන්න යන්නේ. මොකද කරන්න ඕනේ? ඔය මං ගාවට. සිලිලාර සිත නයනා හෘදේ සිඹිනා කෝල නීල වදනා සවන පිනනා මේ චන්ද්‍ර සූර නගරේ දූවිලි සරනා සෙවණැල්ල වෙන්න ප්‍රේමී දාහය නිවනා.